ආයිබෝවන් යාළුවනේ ආතල් කිචන් එකකින් අද මම ඔයාලට කියලා දෙන්නේ අවන් නැතුව ඒ වගේම බිත්තර බටර් පාවිච්චි කරන්නේ නැතුව ගොඩක් රසට ලේසියෙම චොකලට් කේක් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ බිත්තර බටර් පාවිච්චි කරේ නැහැ කියලා රසයේ ලොකු වෙනසක් නැහැ. අපි සාමාන්‍යයෙන් හදන කේක් එකක් වගේම තියෙනවා. අපි එහෙනම් බලමු මේ සුපිරිම කේක් එක රසට ලස්සනට සොෆ්ට් එකට හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ විදිහට පාන් පිටි ටිකක් ලෑස්ති කරගන්නවා. ඊට අමතරව කොටාගත්ත සීනි, ඒ වගේම යෝගට්, ඊට අමතරව කොකෝ පවුඩර්, කිරිපිටි සහ වැනිලා, බේකින් පවුඩර් ලෑස්ති කරගන්නවා. මේ ටික තමයි යාළුවනේ අපිට ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඒ ඔක්කොම ටික ලෑස්ති කරගත්තාන් පස්සේ අපේ පාන් පිටියකට මම මේ විදිහට බේකින් පවුඩර් එකතු කරගන්නවා. ඔයාලා ගාව තියෙනවා නම් බේකින් සෝඩාත් දාගන්න. ඊට අමතරව කොකෝ පවුඩර් ටිකකුත් එකතු කරගෙන මම මේක හොඳින් 3 වතාවක් පෙනේරකින් හලා ගන්නවා. මේ ඔක්කොම ටික මේ විදිහට හොඳින් හලා ගත්තාන් පස්සේ තව භාජනයකට අපේ යෝගට් ටික එකතු කරගන්නවා. යෝගට් අරගන්නකොට කූල් එක හොඳට මඩු වෙනකන් තියලා අරගන්න. ඊට පස්සේ අපි මේ ටික මේ විදිහට පොඩ්ඩක් දිය කරගන්න ඕන. මේ හැම දෙම අරගන්න ඕන ප්‍රමාණات එක්ක මම වීඩියෝ එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. යෝගට් එක හොඳින් දී කරගත්තාන් පස්සේ අපි කුඩු කරගත්ත සීනි ටික මේකට එකතු කරගන්න ඕන. සීනි ටික මේ විදිහට කොටාගෙන අරගත්තම අපිට ගොඩක් ලේසියෙන් මේක දිය කරගන්න පුළුවන්. ඒ වගේම තමයි සීනි ඔක්කොම එකපාරක දාගන්න නැතුව ටික ටික එකතු කරගෙන හොඳින් දිය කරගන්න. ඊට පස්සේ මම මේකට දිය කරගත්ත කිරිපිටි ටිකක් එකතු කරගන්නවා. ඔයාලා ගාව තියෙනවා නම් ෆ්‍රෙෂ් මිල්ක් උනත් දාගන්න පුළුවන්. එහෙමත් නැත්නම් යෝගට් තව ටිකක් වැඩිපුර එකතු කරගන්න පුළුවන්. ඊටු සීනි ටිකන් මම මේ විදිහට යෝගට් එක්ක හොඳින් දිය කරගන්නවා. ඊට පස්සේ අපි 3 වතාවක් හලාගත්ත අපේ පිටි මිශ්‍රණය මේකට එකතු කරගන්න ඕන. පිටි එකතු කරගන්නකොට ඔක්කොම එකපාරක දාගන්න එපා. ටික ටික එකතු කරගෙන මේ විදිහට හොඳින් කලවම් කරගත්තන් පස්සේ ඊටු ටික දාගන්න. මේ වෙලාවේදී ඔයාලා ගාව වැනිලා තියෙනවා නම් වැනිලත් එකතු කරගන්න. වැනිලා නැත්තම් කරකැවිලා හරි ගමන්නේ එකතු කරගන්න. වැනිලා අනිවාර්ය නෑ යාළුවනේ. හැබැයි වැනිලා දාගත්තොත් සුපිරිම සුවඳක් අපේ කේක් එකට එනවා. මේ විදිහට අවන් බීටර් නැතුව ලාභෙට ලේසියෙන් හදාගන්න පුළුවන් ගොඩක් කේක් වර්ග මම channel එකට දාලා තියෙනවා. ඒ හැම වීඩියෝ එකක්ම ඔයාලට වීඩියෝ එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන link එකෙන් බලන්න පුළුවන්. මේ විදිහට පාන් පිටි ටික දාගත්තන් පස්සේ අවශ්‍ය ප්‍රමාණයට ෆ්‍රෙෂ් මිල්ක් හෝ දී කරගත්ත කිරිපිටි එකතු කරගෙන මේක දිය ගතිය හදාගන්න. ඒවත් දාගන්න ඕන ප්‍රමාණත් එක්ක මම වීඩියෝ එක පල්ලෙහෙන් දාලා තියෙනවා. ඒ වගේම තමයි පාන් පිටි ටික කලවම් කරගනිද්දී මේ විදිහට එක පැත්තකට තමයි කලවම් කරගන්න ඕන. එහෙම නැත්නම් මේක ඇතුළට වායු බුබුලු ගිහිල්ලා කේක් එක හැදුවන් පස්සේ ඇතුලේ හිල් හිටිනවා. කේක් මිශ්‍රණය හොඳින් හදාගත්තන් පස්සේ මම මේක ට්‍රේ එකට දාගන්නවා. ඔයාලත් මේ විදිහට ට්‍රේ එකේ හොඳින් බටර් ටිකක් ගාගෙන හරි එහෙම නැත්නම් තෙල් කඩදාසියක් හරි තියාගෙන මේ විදිහට බැටර් එක එකතු කරගන්න. ඊට පස්සේ මම මේක මේ විදිහට පොඩ්ඩක් උඩින් හදාගන්නවා. ඒ වගේම තමයි බැටර් එක දාගත්තන් පස්සේ අපි මේ විදිහට ට්‍රේ එක පොඩ්ඩක් තට්ටු කරගන්න ඕන. එතකොට ඇතුලේ තියෙන වායු බුබුලු එළියට පිට වෙලා යනවා. ඊට පස්සේ මම මේ විදිහට අපේ ට්‍රේ එක තියාගන්න පුළුවන් තරම ලොකු භාජනයක් අරගෙන ඒක ඇතුලින් ආධාරකයක් තියාගන්නවා. ඊට පස්සේ ආධාරයකින් අපේ ට්‍රේ එක තියාගෙන මේ ලොකු භාජනය හොඳින් වහලා විනාඩි 30ක් විතර මේක සාමාන්‍ය ගින්දරේ හොඳින් රත් කරගන්න ඕන. ඒ වගේම ලොකු භාජනය ඇතුළට වතුර නොදා තමයි අපි මේක රත් කරගන්නේ. මේ තියෙන්නේ විනාඩි 35කට විතර පස්සේ අපේ කේක් එක. දැන් මේක හොඳින් බේක් වෙලා තියෙන හින්දා මම මේක එළියට අරගන්නවා. ඔයාලගේ කේක් එකත් හොඳින් බේක් වෙලාද කියලා බලා ගන්න. කේක් එක ඇතුළට පොඩි ඉරටුවක් ගහලා බලන්න. ඒකේ මොන හරි ඇලිලා එනවා නම් කේක් එක බේක් වෙලා මදි. එහෙම නොත් ආයෙත් හොඳින් වහලා තව ටික වෙලාවක් මේක හොඳින් රත් කරගන්න. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි සුපිරියටම හදාගත්ත අපේ චොකලට් කේක් එක. ඔයාලට පේනවා හොඳ සොෆ්ට් එකට තියෙනවා. ඒ වගේම ලස්සනයි. ඒ වගේම තමයි ඔයාලට කැමති විදියකට මේක අයිසින් කරගන්නත් පුළුවන්. මම මේ විදියට කේක් එක මැදින් පොඩ්ඩක් අයිසින් කරගත්තා. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේ කේක් එක හදලා බලන්න. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. හැමෝම පරිස්සමින් ඉන්න. බුදු සරණයි. දීපීටයි මං ගියා.